නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා මැද පෙරදිග සේවය කරන මගේ යාළුවෝ ඔයාලා හැමෝටම. අද 2025 මැයි මස 29 වන බ්‍රහස්පතින්දා අපි බලමු Kuwait, Bahrain, Dubai, Saudi, Qatar, Oman, Jordan රටවල ඉඳලා අද ලංකාවට මුදල් යවනවා නම් අද ඔයාලගේ මුදල් වලට ලංකාවේ ප්‍රධාන බැංකු හයක මිල ගණන් කොහොමද සටහන් වෙන්නේ කියලා. ඒකම යාළුවනේ ලංකාවේ ප්‍රධාන බැංකු හයක මිල ගණන් බලනවා වගේම ඔයා ඉන්න රටේ රත්තරන් මිලත් කැරට් 24 ඉඳන් කැරට් 14 වෙනකම් වටිනාකම් පිළිවෙලින් අපි ඔයාලට බලාගෙන යාමට හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒවගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වැදගත් වුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා චැනල් එකට සහයෝගයක් දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ තවත් ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් එයාලට ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් යාළුවනේ ලයික් එකක් දාලා සහයෝගයක් දෙන්න. වැඩි කතා නැතුව අපි යමු අද මිල ගණන් කොහොමද සටහන් වෙන්නේ කියලා බලන්න. අද ඩොලර් එක මිල සටහන යාළුවනේ මහජන බැංකුවේ 298.58යි, කොමර්ෂල් බැංකුවේ 298.38යි, BOC බැංකුවේ 297.66යි, සෙල්ලාන් බැංකුවේ 295.17යි, සම්පත් බැංකුවේ 296.27යි, NSB බැංකුවේ 295.82ක් ලෙස අද ඩොලර් එක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අපි බලමු අද ලංකාවේ රත්තරන් මිල කොහොමද සටහන් වෙන්නේ කියලා. මේ වෙනකොට කැරට් 24 ග්‍රෑම් එකක මිල සටහන් වෙන යාළුවනේ රුපියල් 31753.11යි, කැරට් 22 ග්‍රෑම් එකක මිල 29149.35යි, කැරට් 21 ග්‍රෑම් එකක මිල රුපියල් 27783.97යි, කැරට් 18 ග්‍රෑම් එකක මිල රුපියල් 23814.83යි, කැරට් 14 ග්‍රෑම් එකක මිල රුපියල් 18575.57ක් ලෙස අද ලංකාවේ රත්තරන් මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද ජොර්දාන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ 419.51යි, කොමර්ෂල් බැංකුවේ 418.37යි, BOC බැංකුවේ 417.51යි, සෙලන් බැංකුවේ 415.38යි, සම්පත් බැංකුවේ 416.82යි, NSB බැංකුවේ 414.17ක් ලෙස අද ජොර්දාන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ජොර්දාන් වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙන යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. එහෙනම් යපු යාළුවනේ අපි යමු ජොර්දාන් වල රත්තරන් මිල කොහොමද සටහන් වෙන්නේ කියලා බලන්න. ඒ වගේම යාළුවනේ අද ජොර්දාන් වල රත්තරන් මිල සටහන් වෙනවා කැරට් 24 ග්‍රෑම් එකක මිල ජොර්දාන් ඩිනාර් 75.18යි, කැරට් 22 ග්‍රෑම් එකක මිල ජොර්දාන් ඩිනාර් 69.02යි, කැරට් 21 ග්‍රෑම් එකක මිල ජොර්දාන් ඩිනාර් 65.79යි, කැරට් 18 ග්‍රෑම් එකක මිල ජොර්දාන් ඩිනාර් 56.39යි, කැරට් 14 ග්‍රෑම් එකක මිල ජොර්දාන් ඩිනාර් 43.98ක් ලෙස අද ජොර්දාන් වල රත්තරන් මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද බහරේන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ 790.49යි, කොමර්ෂල් බැංකුවේ 789.51යි, BOC බැංකුවේ 788.61යි, සෙලාන් බැංකුවේ 786.91යි, සම්පත් බැංකුවේ 787.83යි, NSB බැංකුවේ 785.92ක් ලෙස අද බහරේන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. බහරේන් වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙනම යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ බහරේන් වල රත්තරන් මිලත් අපි මේ ගමන්ම බලාගෙන යමු. ඒ වගේම යාළුවනේ අද බහරේන් වල රත්තරන් මිල සටහන් වෙනවා. කැරට් 24 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 39.97යි, කැරට් 22 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 36.69යි, කැරට් 21 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 34.98යි, කැරට් 18 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 29.98යි, කැරට් 14 ග්‍රෑම් එකක මිල බහරේන් ඩිනාර් 23.38ක් ලෙස අද බහරේන් වල රත්තරන් මිල සටහන් වෙනවා. අද කටාර් රියාල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ 81.14යි, කොමර්ෂල් බැංකුවේ 80.51යි, BOC බැංකුවේ 79.37යි, සෙලාන් බැංකුවේ 77.62යි, සම්පත් බැංකුවේ 78.52යි, NSB බැංකුවේ 76.51ක් ලෙස අද කටාර් රියාල් එකක මිල සටහන් වෙනවා. කටාර් වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙනම යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ දැන් බලමු අපි කටාර් වල රත්තරන් මිල කොහොමද සටහන් වෙන්නේ කියලා. ඒ වගේම යාළුවනේ අද කටාර් වල රත්තරන් මිල සටහන් වෙනවා කැරට් 24 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 386.65යි, කැරට් 22 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 354.95යි, කැරට් 21 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 338.32යි, කැරට් 18 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 289.99යි, කැරට් 14 ග්‍රෑම් එකක මිල කටාර් රියාල් 226.19ක් ලෙස අද කටාර් වල රත්තරන් මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද සෞදි රියාල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ 78.86යි, කොමර්ෂල් බැංකුවේ 77.76යි, BOC බැංකුවේ 76.32යි, සෙලාන් බැංකුවේ 74.94යි, සම්පත් බැංකුවේ 75.66යි, NSB බැංකුවේ 74.10ක් ලෙස අද සෞදි රියාල් එකක මිල සටහන් වෙනවා.. සෞදි වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙනම යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ අපි බලමු දැන් සෞදි වල රත්තරන් මිල කොහොමද අද සටහන් වෙන්නේ කියලා. ඒ වගේම යාළුවනේ අද සෞදි වල රත්තරන් මිල සටහන් වෙනවා කැරට් 24 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 397.71යි. කැරට් 22 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 365.10යි. කැරට් 21 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 348යි. කැරට් 18 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 298.28යි. කැරට් 14 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 232.66ක් ලෙස අද සෞදි වල රත්තරන් මිල සටහන් වෙනවා. ඕමාන් රියාල් එකක මිල සටහන යාළුවනේ අද මහජන බැංකුවේ 775.61යි. කමර්ෂල් බැංකුවේ 774.27යි. BOC බැංකුවේ 773.28යි. සෙලාන් බැංකුවේ 771.92යි. සම්පත් බැංකුවේ 772.17යි. NSB බැංකුවේ 770.19ක් ලෙස අද ඕමාන් රියාල් එකක මිල සටහන් වෙනවා. ඕමාන් වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙනම යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ අපි දැන් බලමු ඕමාන් වල රත්තරන් මිල කොහොමද සටහන් වෙන්නේ කියලා. ඒ වගේම යාළුවනේ අද ඕමාන් වල රත්තරන් මිල සටහන් වෙනවා කැරට් 24 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 40.82යි. කැරට් 22 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 37.47යි. කැරට් 21 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 35.72යි. කැරට් 18 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 30.62යි. කැරට් 14 ග්‍රෑම් එකක මිල ඕමාන් රියාල් 23.88ක් ලෙස අද රත්තරන් මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද කුවේට් ඩිනාර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ 971.47යි. කමර්ෂල් බැංකුවේ 970.61යි. BOC බැංකුවේ 969.61යි. සෙලාන් බැංකුවේ 967.92යි. සම්පත් බැංකුවේ 968.61යි. NSB බැංකුවේ 966.71ක් ලෙස අද කුවේට් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. කුවේට් වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙනම යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ අපි බලමු අද කුවේට් වල රත්තරන් මිල කොහොමද සටහන් වෙන්නේ කියලා. ඒ වගේම යාළුවනේ අද කුවේට් වල රත්තරන් මිල සටහන් වෙනවා කැරට් 24 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 32.56යි. කැරට් 22 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 29.89යි. කැරට් 21 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 28.49යි. කැරට් 18 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 24.42යි. කැරට් 14 ග්‍රෑම් එකක මිල කුවේට් ඩිනාර් 19.05ක් ලෙස අද කුවේට් වල රත්තරන් මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද ඩුබායි ඩිරාම් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ 80.56යි. කමර්ෂල් බැංකුවේ 79.19යි. BOC බැංකුවේ 78.61යි. සෙලාන් බැංකුවේ 76.91යි. සම්පත් බැංකුවේ 77.28යි. NSB බැංකුවේ 75.03ක් ලෙස අද ඩුබායි ඩිරාම් එකක මිල සටහන් වෙනවා. ඩුබායි වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙනම යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ අපි දැන් බලමු ඩුබායි වල රත්තරන් මිල කොහොමද සටහන් වෙන්නේ කියලා. ඒ වගේම යාළුවනේ අද ඩුබායි වල රත්තරන් මිල සටහන් වෙනවා කැරට් 24 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 389.33යි. කැරට් 22 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 357.41යි. කැරට් 21 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 340.67යි. කැරට් 18 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 292යි. කැරට් 14 ග්‍රෑම් එකක මිල ඩුබායි ඩිරාම් 272.227.76ක් ලෙස අද ඩුබායි වල රත්තරන් මිල සටහන් වෙනවා. දිනෙන් දින විනාඩියෙන් විනාඩිය වෙනස් වෙන විදේශ විනිමය අනුපාතය පුවත් බලන්න අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න, channel එක subscribe කරලා තියාගන්න, යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. වැඩි එහෙනම් යාළුවනේ ගිහිල්ලා එන්නම් බුදු සරණයි, අල්ලාහ් දෙවියන්ගේ පිහිටයි, ජේසු පිහිටයි, ජයෙන් ජය වේවා. හෙටත් හමු වෙමු. ඉතින් යාළුවනේ දිනෙන් දින විනාඩියෙන් විනාඩිය වෙනස් වෙන විදේශ විනිමය අනුපාතය පුවත් බලන්න අපගේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වැදගත් වුණා නම් ලයික් එකක් දාලා channel එකට සහයෝගයක් දෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ හෙටත් ලංකාවේ වේලාවෙන් 10:30ට හමු වෙමු. ඔයාට ජයෙන් ජයම වේවා..